நம்ம பின்னதும் சிறிது நம்ம சதுகார பார்த்தோன்னா சாது சாது சாது. நமோ தஸ் பகவது அரஹது சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவது அரஹது சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவது அரஹது சம்மா சம்புத்தஸ். ஸ்ரத்தா புத்தி சம்பன்ன குசல் பர லோகவாசி சீலு பின்ன துணி சம்சார கத்தரி கூர கத்தரி துக்கந்தராவி கிழவராக் நிமாவாக் அவசானியாக் சண்டுவான் கிரீம் சதா விரதரண்ணாவு பின்னத் மகாத்மீன் கிபவலகுத் மகாத்மே குத் மே அவஸ்தாவிதி ஸ்கைப் தாக்ஷனி உபயோகிக்கிறகின மே சுவாமின் வான்சே வெடவாசே கர்ண ஏ பானதுரி அனுபவம் உள்ளே ஆரன் சீனாசன் குட்டிய சமக சம்பந்த விழா தீனவா சம்பந்த விழா தீன்னே இப்பின்னு மகாத்மின் கீபவலாக் தின கீப்பையாக் ஏ யாழ் ஆரன் சீனாசன் பமில்லா இஸ்தானி ரந்தி சிட்டுமின் நியவாசிக்கவ தமங் பாவனா கரலா அன்னை பாவனா லபுனாவு அத்தியக்கீம் இதிரி பட்கல்லா சாக்கத் சாக்கிரும் சந்தாக்கின் துருத்துறை வார்த்தா விழா தீன் இஸ்தானி நிரந்தரம் நந்தி இன்னாவு மகாத்மியத்தைகள் சம்பந்தில் இன்னவா ஏ மகாத்மியத்தமங்கே விதர்சனாவை அத்தியகையும் சாகச்சா சந்தா எதிர்பட் கலை தூக்கியம் தொடுத்துருத்தான் வார்த்தை லாத்தீன் அன்னியானு லௌத்துரா அம்மாமேனி அனந்த சம்மா சம்புதுப்பியான் வாசிலா சதாகாலிகோ நியூஸ் அனுசுனி அம்சேது அந்நியா காலிட மமத் நிவன சுயன்னோனாய் கேலா ஏ மகாத்மின்ட்டு சேத்தனா பகலவிழா தீனோ இனிசா ஏ கீகெதிரி வெண்வெலா தின கீபேக்கட்ட ஹாரி தாவகாலிக பதன முத்துல ஹாரி நீ வெயில்லா ஆரண்டு வேலா இந்தகின கௌரவர் தம்பளதின் முன்னாய் காலா தேவிலகட்ட நீ பாவனாக்கல்ல கோமாரி சம்சாரிங்க எத்திரவின்னு விதர்சனாவை கரான்னு கே அன்னி அத்திர துருத்தமாய் மீ காலே வெங்கரகன் தீன்னு ஹேம காலே வெங்கரகன் தீன்னு வருஷ திதாஸ் தானமி ஒக்டோம்பர் மாசி அட்டோ இருந்தா விழாவு செந்தாவி துண பசுவிழா தீன்பாய் வார்த்தாவார் இனிசா மீ பின்னுதுன் தவத் அத்திரே குசல மே அவஸ்தா பாலவிழா தீனவா ஏஐ தமங்கி விதர்சன அத்தியக்கீம் சாக்சாவாக் எதிர்பட்கிசா லோகையாட தர்மியாக் நிரோத வேணும் மே மூத்தி அன்னி நிரோதவண்ணாவு தர்மி ஹிமிக்கம் அகண்டோமு திபென்னாவு திப்ப சோதசதி தேவருண் இசந்தா சூதானம் இல்லை இன்னவா மே மகாத்மீங்கேசா மகாத்மியாகி ஏ பாவனாவே அத்தியக்கீம் சிரவணே கிரீம் சந்தா இது அத்திரேக்கவ தவத் திப்ப சோத சகித நத்தங் தாக்ஷணிக சோத சகித யூடியூப் ஜாலி ஹரா சம்பந்தம் தவாத் பின்னதுன் மேமூத்தி சம்பந்த விளையாத்தி அநாகத்தேதி சம்பந்தவி அன்னி கண்டாயம் திகடும பணக்கி மே அக்கியாவக் தர்மே நிரோதகரவி மே அக்கியாவக் இப்ப பின்னத் மகாத்மின்டத் மகாத்மியாண்ட தீன்னிசா ஏட அத்திரே குசில தீனுவா ஏரா மேமூத்தி விஸ்வேட தர்மே நிரோத விமக்சித்தேன் சுவாமின்வான்சி சமார விழாவிட்ட சம்மதியத்தில் சாக்சாவை சம்மதின்னு கொடுவாங்க இவனத்தான் தர்ம நிரோதகரன்னு தமாய் சுவாமின்வான்சி நிமி உன்னு ஆக்காரி மதக்கரகனி மத்தமாய் தீன்னு இயனுவ தமங் கொய் ஆக்காரேந்து விதர்சனாவ துளின் தமாவ தக்கின் தமாவ தக்கின் வாக்கிலாக லோகே தக்கின் வாக்கினு கை புதுப்பியானுவா தேசனாக தமா துளின் தக்கின் ரோஹிதாச சூத்திரேதி ரோஹிதாச திவ்யாண்டுக்குவே மிக உம்பே ඇතුලේ බලපං ඇතුලේ කියන්නේ බෑ ඇටමස්නාර නෙමෙයි ඇතුලේ බලපං මේක ඉදී බැලුවොත් නම් හම්බ වෙන්නේ නැහැ කියලා අන්නේ ඇතුලේ කොහොමද බලන්නේ කියන එක තමයි ඒ අය දැන් උත්සාහ කරන්න විස්තර කරන්න බලමු ඉන්නේ නිසා කොහොමද ඒ අය මේ වුණේ උත්තර කරන්න කියලා ඒ නිසා මහත්තු දරුණු කරන මේ මොහොතේ ආරාධනා කරනවා ඒ ආරණ සේනාසෙන් තුල රැඳී ඉන්නා වූ ඉන්නත් මහත්මීන්ටත් මහත්මයාටත් තම තමන්ට සුසු ආකාරයට කාලය වෙන් කරගෙන තමන්ගේ අධ්‍යක්ෂ ඉදිරිපත් කරන ලෙස සාකච්ඡාව සඳහා මහත්තු ධර්ම ගෞරවයෙන් ඉතුව අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස, අවසරයි සියලු දෙනාගෙන්ම පරණක භවනාවක් අත්දැකීම ඉදිරිපත් කරන්න විනාඩි 3ක පමණ කාලයක්. මම බණ අහන්න ඕන, මම භවනා කරන්න ඕන, මම බණ අහන්න ඕන, මම භවනා කරන්න ඕන, මම බණ අහන්න ඕන, මම භවනා කරන්න ඕන.
බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන මම බණ අහන්න මම බණ අහන්න ඕන මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන මම බණ අහන්න ඕන මම භාවනා මම බණ අහන්න ඕන ඒ විදිහට භාවනාව එතනින් අවසන් වන ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ ඉවරද කවුරුන් ඉදවත් කළ එහෙමයි ස්වාමීන් වහන්සේ දව භාවනා දැන් මේ කාලෙක වුණද විනාඩි 3ක විතර කාලයක් ස්වාමීන් වහන්සේ මොකද විනාඩි 3ක විතර කාලයක් දව අද්දැකීම අර මොකක්ද තියෙන ආබෝධය තමයි ස්වාමීන් වහන්සේ මේ ඇතුළත කතාවක් යනවා ඒක හරිම වේගවත් තියෙන එක මොකක්ද තවට ආබෝධණයකින් ඒ ඇතුළත කතාව එින් ඉක්මනින් අයින් වෙන්න ඕනි කියන අවබෝධය තමයි ස්වාමීන් වහන්සේ මොකද ආවේ ඒ ඇතුළත කතාව එන්න එනකොට ඉක්මනින් එතනින් අයින් වෙන්න ඕනි කියන අවබෝධය තමයි තියෙන්නේ ඉතින් අයින් වෙන්න ඕන කියලා එහෙමයි මේක සාකේ දිවෙක් කරනවා ස්වාමීන් වහන්සේ මම බණ අහන්න කියනකොට මොකක් හරි දෙයක් එතන මට ඇත්තටම පෙන්වන්න යනවා. ඒක තමයි මම බණ අහන්න ඕනේ කියන එකට ආයි ඒ ගියේ. ඒ වගේ කීප වතාවක්ම ස්වාමීන් වහන්සේ මම බණ අහන්න ඕන කියන එක කියවල ඉවර කරන්න ඉස්සෙල්ලා මොකක් හරි දෙයක් එතනින් මට හදලා පෙන්වන්න යනවා. මොකද්ද කියන එක මම බලන්න ඉස්සෙල්ලා නැවත මම බණ අහන්න ඕන කියන තැනට අනුගත වුණා. මෙන්න මොකද්ද උදේම පෙන්වන්නේ ඔය ඔතන ඉවත් මොකද්ද දැන් තවන්න අවබෝධුනේ මොකද්ද වගේ? ඉතින් මෙතන අතුලත කතාවක් යනවා ඒ කතාවට මම ඉඩ නොදී ඉක්මනින් කමට මේ මම බණ අහන්න ඕනි කියන එකට අනුගත වෙන්න ඕනි කියන අවබෝධය තමයි එතනින් ආවේ. ඒ කියන්නේ අතන්ට ඉඩ දුන්නොත් හදලා පෙන්නනවනේ. මේකෙන් සයික්මනින් මම ඉඩ දුන්නොත් හදලා පෙන්නනවා. එහෙමයි. එතකොට හදන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. නෑ ස්වාමීන් වහන්සේ එතන මොකක් හරි දෙයක් වෙන්න යනවා. එතකොට මම බණ අහන්න ඕනි කියන තැනට ඔයි මම බණ අහන්න ඕනේ කියන එකේ දැන් ඔතන කමනාරි දුවච් කරන්න නේද? මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන. මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන. මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන. ඒ විදිහට ටිකක් කියන්නේ යනකොට මම බණ අහන්න මම බණ අහන්න ඕන භාවනා කරන්න. අර මම බණ අහන්න කියන තැනින් මම ආපහු මම බණ අහන්න ඕනි කියන තැනට ගියේ. එතන මට මොකක් හරි දෙයක් ඇතුළතින් හදලා දෙන්න හදපු තැන තමයි ස්වාමීන් වහන්සේ. එතන තමයි ඇතුළත කතාවක් කියන එක තමයි අහුනේ. එහෙමයි. ඔව්. දැන් එතකොට ඒක මොකද්ද කියලා දන්නේ නැහැ වුණාට. මොකක්ද කියලා දන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. මොකක්ද කියලා දැන් තවන්න කියන්න පුළුවන් උත්තරේ. එහෙම මොකද්ද කියලා කියන්න බෑ ස්වාමීන් වහන්ස. එතන තව ලේයර් එකක් තියෙනවා වගේ තමයි මේ. ඔය දැන් ඔය හරහා මොකක් තමයි තියෙන අවබෝධය? එතකොට ඒ භාවනා කරන යෝගාවචරයක වශයෙන් මොකක් තියෙන අවබෝධය? දෙවෙනි තව කියන එතන ස්වාමීන් වහන්ස එතනයි ਵਿਚාරයක් සිද්ධ වෙනවා කියන එක තමයි දැන් කියන්න පුළුවන්. මොකක්ද ਵਿਚාරේ? කොතනද ਵਿਚාරේ ඔය? මම බණ අහන්න කියන තැනින් මං කියවනාට මොකද්ද හදලා දෙනවා කියලා අන්න එතනේ ਵਿਚාරයක් තමයි සිද්ධ වෙන්නේ. එතනෙ වෙන ਵਿਚාරයක්. එහෙමයි. ඔව් එතකොට ඇයි ඒක ਵਿਚාරයක් කියන්නේ? සාමිනාස මොකක් හෝ යටින් එතන වැඩි පිළිවෙලක් යනවා සාමිනාස වැඩි පිළිවෙල ඇයි ඒක ਵਿਚාරයක් කියන්නේ මොකද එතන සාමිනාස අර දැන් මම මුලට ආපහු ආවේ එතනින් මට එතන ਵਿਚාරෙන්
මම බණහන්න ඕනි කියන තැනට මම බණහන්න ඕනි කියන තැනට ආවේ එතනින්. එහෙමයි. ඊ දෙන හදලා දෙන්න මොනවද කියලා දන්නේ නැත්නම් ඕන දැන් ඔය උත්තර දෙන්නේ කොහොමද? නෝ ඒකත් හදලා දීලා තිනෝ. ඒකත් හදලා දීලා තිනෝ. එහෙමයි. වෙන මොනවද හදලා දීලා තියෙන්නේ? තව ස්වාමීන් වහන්සේ ඒක හදන්න ඉස්සෙල්ලා තව මොකක් හරි එතන තව දෙයක් වෙනවා. ඊට අමතරව තව දෙයක් වෙනවා. එහෙමයි. ඔව් එතකොට ඉන්නේ ඊට අමතරව වෙන තව දෙයයි ඔය දෙකත් හදලා දුන්නයි කියලා ඔය දැන් කියන එකයි දෙක එක සමාන විදිහට තමන්ට අත්දැකීම තියෙන්නේ දෙක අතර අසමානතාවයක් අත්දැකීම තියෙන්නේ. ප්‍රශ්නේ වැදෙලිද? එහෙදි ස්වාමීන් වහන්සේ. ඔව් උත්තර දෙන්න බන්නේ. නෑ ස්වාමීන් වහන්ස. සමාන නෑ. නෑ. ඔය එතකොට දැන් ਵਿਚාරය කියන්නේ ඒක ඇල්ල තමයි. ඊට අතරේක මොනවද ආපු දුන්නේ? එතන ස්වාමීන් වහන්සේ ඒ ඒ එතනේ හදලා දෙන එක ස්වාමීන් වහන්සේ හරිම දුකක් කියන එක අවබෝධ වුණා ස්වාමීන් වහන්සේ. හදලා දෙන එක දුකක්. එහෙමයි. මොකද්ද හදලා දුන්නේ උතන එතකොට දැන්? ස්වාමීන් වහන්සේ ඒ එතන දැන් මම බණ අහන්න ඕන කියන එක මට ඒ ඒකට අනුගත වෙන්න බෑ ස්වාමීන් වහන්සේ. අර අතනින් හරිම වේගෙන් කිව්වොත් ඒ පුංචි දැන් මම හිතනවා මට නොනවත්තා කියනකොට කියාගන්න පුළුවන් කියලා. නමුත් අර අස්සෙන් එකක් ටක් ගාලා දුන්නාමයි මම කියන දේ කියන්න බෑනේ ස්වාමීන් වහන්සේ. ඒ හදලා දෙන තැන තමයි මට දුක. ඒ කියන්නේ මම බලන්න ඕනේ නේ දුක තියෙන ඊට අර කලින් ඇතුලේකේ. අර හදලා දෙන තැන. හදලා දෙන තැන. ඔව්. ඒ කියන්නේ මොනවද හදන්නේ කියලා දන්නේ නැහැ කියන තැන. එහෙමයි. ඔය දැන් මොකද හදලා දෙන්නේ එතකොට දැන් ඔය නෝන කියන්නේ හදලා දෙන්නේ මම බලන්න ඕනේ කියන එකනේ. නෑ ස්වාමීන් වහන්ස ඊට අමතර මොකක් හරි එතනයි වැඩ පිළිවෙලක් සිද්ධ වෙන්නේ. වැඩ පිළිවෙල සිද්ධ වෙනවා. එහෙමයි. ඒක තමයි දුක. එහෙමයි. ඒත් මම බනහන්න ඕන කියන එක දුකක් නෑ. මට ඒකේ විලාය අවබෝධුන්නේ නෑ ස්වාමීන් වහන්ස. ඔය අතන දුක කියලා අවබෝධුණා. එහෙමයි. ඒ කියන්නේ එතන ඇතුළේ හදන හදලා දින දේ තමයි දැන් දුක කියන්නේ. ඒක දැන් ඔය මම බනහන්න ඕන වගේ එකක් නමුත් මේ දෙක සමාන නෑ කියලා කියනවා. එහෙමයි. එතකොට ඒ නමුත් ඉතින් හදලා දෙනවයි කියන ගෑල්ල ඒක වෙනම ගෑල්ලක් එතකොට. හදලා දෙන දේත් තියෙනවා හදලා දීමකුත් තියෙනවා. හදලා එතන මොකක් හරි වෙන්න ඉස්සෙල්ලා මම උලට යනවා කියන අවබෝධය තමයි ස්වාමීන් වහන්සේ මට එතන තියෙන්නේ. මොකුත් වෙන්න ඉස්සෙල්ලා මුලට යනවා කියලා තමයි ඔය කියන්නේ එතකොට මේ මම බනහන්න උණු කියන කෙනෙක්ට. එහෙමයි. එතකොට විචාරය විතරයි අවබෝධුනේ තමන්ට. විතක්කේ අවබෝධුන්නේ නැහැ. එතන විතක්කේ තමයි ස්වාමීන් වහන්සේ එන්නේ. දැන් මම බණ අහන්න ඕනේ කියලා දැන් ඒ හදලා දෙන එක නිසානේ මම බණ අහන්න ඕනේ කියලා කියුනේ. එතන ඒක තමයි විතක්කේ එතන. මොකද විතක්කේ මම බණ අහන්න ඕනේ කියන එක. එහෙමයි. මම බණ අහන්න ඕනේ කියන විතක්කේ එතකොට ඒකේ දුකක් නැහැ. මට එතන දුකක් එතන අවබෝධුන්නේ නැහැ ස්වාමීන් වහන්ස. එතන තමයි අවබෝධුන්නේ. එහෙමයි. දොඩ දැන් දුක අවබෝධුණා. එහෙමයි ස්වාමීන් වහන්ස. දුකට හේතුව එතකොට. දුකට හේතුව ස්වාමීන් වහන්ස ඒ හදලා දෙන්න ඒකට ඒ අර මම හිතන විදිහට මොකද ඒ දැන් මොකක් හරි එකක් හදනවනේ. ඔව්. ඒ හදන්න කලින් තව වැඩ පිළිවෙලක් වෙනවා ස්වාමීන් වහන්සේ. එතන මොකක් හරි ඒ කියන්නේ මම බණ අහන්න ඕන කියන එකට කලින් තව එක ඇතුලේ හදන එකක් ඊටත් කලින් තව එකක් තවත් අත්දැකීමක් තියෙන කියලා කියන්නේ. එහෙමයි. එතන තමයි දුකට හේතුව. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඔව්. ඒක මොකක්ද තියෙන දුකට හේතුව? ඒක දුකට හේතුව කියන්නේ ඒ ඒ ඒක තමයි ස්වාමීන් වහන්ස. මේ අර මට දැන් දෙන්න එකක් මට දැන් මම බණ අහන්න ඕන කියන තැනට කියාගන්න බැරුව මට මොකක් හරි දෙයක් එතන වෙනවනේ. එතන එන්න ඒක තමයි අර ඊට ඉස්සෙල්ලා දෙනින් හදලා දුන්නේ කියලා තමයි අවබෝධ වෙන්නේ.
ඒකයන මම්බනහන්න ඕන කියන එකට යන්න නැතුව වෙන එකක් එයා හදල දෙන්න නිසා මම්බනාන්න උන කියනමට යන්න බැරුව මම ඒ අර එනකින් දුකක් විඳිනවා. එයා හදල දෙන එක නිසා තමයි දුක විඳින නිසා ඒ හදල දෙන එක තමයි දුකට හේතු කියලා කියන. එහෙමයි. වෙන මොනවද ආපු දුන්නේ? එතන ස්වාමීන් වහන්ස මේ මාර්ගයේ හැටියට ස්වාමීන් වහන්ස මම ඉතින් මම බණ අහන්න ඕන කියන එකට ඉතින් අනුමත අනුගත වුණා ස්වාමීන් වහන්ස. ඔව්. මොකද මාර්ගය එතකොට? එතකොට සමතේ හැටියට තමයි මම බණ අහන්න ඕන කියන එක. ඒක සමතේ. ඔව්. ඊට පස්සේ ඒක දැන ගැනීමත් එක්ක නිරෝධ වෙනවනේ ස්වාමීන් වහන්සේ. එතන තමයි විදර්ශනාව. ඒක දැන ගැනීමත් එක්ක නිරෝධ වෙනවා කියන්නේ? මම බණ අහන්න ඕන කියන දැන ගැනීම. දැන් කලින් ඕන නෝන කියුවනේ. එතකොට දැන් මම බණ අහන්න ඕන කියන එක නෙමෙයි දුක තියෙනකෝ අතනනේ. දුකක් නැයි කියුවනේ. නෝ ස්වාමීන් වහන්ස දුකක් නැත්තේ ඉතින් ඒක නිරෝධ කරන දෙයක් නෑ. නිරෝධ වෙලා ඉතින් මේ වෙනකොටවත් මම බණ අහන්න ඕන කියන දුකක් නැත්තන් ඕනට නිරෝධ කරන දෙයක් තියෙනවද එතන? ඒක අර නිරෝධ වෙන්නේ ස්වාමීන් වහන්ස. මොකද දැන් මට අර මා එතනේ නිරෝධ වෙන්නේ ස්වාමීන් වහන්ස. දැන් ඒ මට එකක් හරි එකක් හදලා දෙන්න එනවනේ. එන්න ඒක තමයි මම මේ මෙතන මේ මේ මෙතනින් දුක නැති වෙනවා කියන එක තමයි මේ මට තේරෙන්නේ. කොතනින්ද? මම බණ අහන්න ඕනේ කියන එකට ගියාම අර අතන අර හදලා දෙන්නේ අනතෙනින් මං. එතකොට මම බණ අහන්න ඕනේ එකට ගියාම දුක නැති වෙනවා කියලා තේරෙනවා. එහෙමයි. එහෙනම් මම් බණ අහන උඩ යනකොටම නෝනලගේ දුකක් නැහැ නේ? මම් බණ උඩ යනවා කියන්නේම දුක නැති වෙලා නේ එතකොට. එතන පැහැදිලි මදි ස්වාමීන් වහන්සේ. පැහැදිලි නේ නෝන කියන එකයි මේ අහන්නේ. දැන් ඕක වැරදි කියලා ඉතින් උත්තර දෙන්න එපා. යන් නෝන කියන්නේ නැවත ඉදිරිපත් කියන්නේ ඉදිරිපත් කරපු එක. කමතහනද ස්වාමීන් වහන්සේ? නෑ නෑ දැන් ඉදිරිපත් කරපු එක ඔතන අවබෝධ වෙච්ච එක පිළිබඳව ඔය දැන් සාකච්ඡා කරපු එකට අදාළ දැන් අවසාන වශයෙන් තමන් ඉදිරිපත් කරේ දුක නැති වෙන්නේ මෙතනයි මෙහෙමයි කියලා ප්‍රකාශනයක් කරේ. ඔව්. ඒ ප්‍රකාශනයයි කියන්නේ දුක හැටියට ස්වාමීන් වහන්සේ හදන දේ තමයි ඒක හදන්න. ඔව්. දැන් මම බනහන්න ඕන කියන්නේ කියන්න බැරුව හදලා දෙනවනේ ඒ දුක. හරි. දුකට හේතුවක් වෙන්නේ ඒක හදන්නත් ඊට ඉස්සෙල්ලා තව දෙයක් මොකක් හරි හිතන්න. හරි හරි. ඊට පස්සේ? ඔව්. ඊට පස්සේ දැන් ඒ දුකෙන් නිදහස් වෙන්න තමයි මම කමටහන්ට යන්නේ. දුකෙන් නිදහස් වෙන කමටහන්ට යන්නේ. ඔව් මම බනහන්න ඕන කියන තැනට තමයි මම යන්නේ මේ දුකෙන් නිදහස් වෙන්න. හරි. එතකොට ඒ කියන්නේ මම බනහන්න ඕන කියන කියනවනම් නෝක නෝන දුකෙන් නිදහස් වෙලා එතකොට. මම එහෙම තමයි ස්වාමීන් වහන්සේ මට එතන සිද්ධ වෙන්නේ. ඔය එහෙනම් ඉතින් ඒකෙන් ආයි දුකක් නිරෝධ කරන්න දෙයක් නැහැ නෝන. එතකොට ඒක තමයි දැන් කලින් ස්වාමීන් වහන්සේ මතු කරේ. මම බණ අහන්න ඕනේ කියලා ආරම්භ කිරීමම නෝනගේ දුක නිදහස් කරලා නේද එතකොට? ඔව්. ඉතින් දුක නිදහස් කරන්න දෙයක් නැහැ නේ මම බණ අහන්න ඕන කියන එකේ. එහෙමයි. දුක ඊට පෙර නිදහස් වෙලා නේද ඉන්නේ? එහෙමයි. ඒක දුක දෙක දුක නිදහස් කරන්න එහෙම දුක නිරෝධයට තමයි නෝන ගත්තේ මම බණ අහන්න ඕන කියන එක. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඉතින් එහෙනම් ඒක සම්මත වෙන්නේ දෙයක් නැහැ නේද එතකොට? එතන විදර්ශනාව එතකොට. විදර්ශනාව එහෙමනම් මම බණ අහන්න ඕන කියන එක. එහෙමයි. හරි. එතකොට මොකද සමතේ? දුක කියන එක ස්වාමීන් වහන්ස. දුක කියන එක සමතේ කියලා කියනවා. දුක කියන්නේ මොකද්ද එතකොට එතන? ඒ එතනේ මට අර මොකක් හරි හදලා දෙන්න ගිය තැනනේ. ගිය තැන. ඔව්. ඔව්. එතකොට ඒ කියන්නේ දුක්ඛ නිරෝධයත් දුක්ඛ නිරෝධය තමයි මම බණහන්න ඕන කියන එක. එහෙමයි. එතකොට මාර්ගය තමයි එතකොට ඊට පෙර හදපු එකෙන් මෙතනට ආපු එක. එහෙමයි ස්වාමීන් වහන්ස.
කියන්නේ එතකොට දුකයි දුකට හේතුවයි දුක් නිරෝධයයි නිරෝධගාම ප්‍රතිපදාවයි අතරමද අවබෝධලා තින්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඉන්න ගාපන් ගනම් බලාපො. හා? ඊට ස්වාමීන් වහන්සේ. ඔව් දැන් ඒ මත මොනවද අවබෝධ වෙන්නේ? ඒ මත ඉතින් අවබෝධ වෙනවාද මම මේ සුවන් මාර්ගේ ඉන්නවා කියන එක. මොකද? ඇහුනේ කිව්වේ. සුවන් මාර්ගේ ඉන්නවා කියන එක. සුවන් මාර්ගේ. එහෙමයි. කොතනද සුවන් මාර්ගේ කියන්නේ? අන්න ඒක සාකිත වචනද? සුවන් මාර්ගේ කියන්නේ ස්වාමීන් වහන්සේ දැන් එතන මම අර මට අර හදලා දුන්න තැනක් තියෙනවනි ස්වාමීන් වහන්ස. එතනින්දී මම බනහන්න ඕනි කියන එකට අනුගත වීම වෙනවා. මම ඒකේ ආස්වාදයේ විඳින්න ගියේ නෑ ස්වාමීන් වහන්ස. එතන ආස්වාදයේ විඳින්න නැතුව මම ඒක පෙන්වන්න හදනකොට මම බනහන්න ඕනි කියන දැන් තවෙන්නේ එකයි මාර්ගය කියලා මම කියන්නේ. ඒ කියන්නේ එතනින් මම බනහන්න ඕන කියන දැන්ට ආපු එක සෝවන් මාර්ගය කියලා කියන්නේ. එහෙමයි. එතකොට ඒ කියන්නේ මම බණහන්න ඕනේ කියන එක තුල ඉන්න පුළුවන් කාල පරාසය සුවන් මාර්ගය කියලා තමයි කියන්නේ. එහෙමයි. ඔය දැන් ඊහර ඒ මත මොකක්ද තියෙනවද එතකොට? මේක මට කරගන්න පුළුවන් කියන එක තමයි ස්වාමීන් වහන්සේ. මොකද්ද කරගන්න පුළුවන්? මම බලාපොරොත්තු වෙන ඉඩක්කේ කරා මට ඉදිරියට යන්න පුළුවන් කියන එක තමයි අවබෝධය තියෙන්නේ. මොකද බලාපොරොත්තු වෙන්නේ? සුවාන් ඵලේ ලබා ගන්න පුළුවන් වෙයි කියන බලාපොරොත්තු වෙන ඉන්නේ. සුවාන් ඵලේ ලබා ගන්න පුළුවන් වෙයි කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙමයි. දැන් ඔතන එක අහුවෙන තියෙනවා කියලා කියන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒකෝ ඩේහාරා ඒ සඳහා දැන් තව මොනවා තවන්න ඔතින් ගන්න දෙන පාඩම. තව ස්වාමීන් වහන්ස මම බණහන් ඕන කියන එකටම අනුගත වෙන්න ඕන. එතන ඒ සතිය පිහිටවන්න ඕන කියන එක තමයි. ඒකත් මොකද? සතිය ඒ කියන්නේ මම බණහන් ඕන කියන එකටම අනුගත වෙලා සතිමත්ව තව මේ ධර්ම මාර්ගයේ ඉන්න කියන එක තමයි ස්වාමීන් වහන්ස. සතිමත් කියන්නේ කොතනද? උතන සතිමත් තැනක පෙන්වන්න බලන්න කියතන. ස්වාමීන් වහන්සේ දැන් එතනේ මට අර හදලා දෙන්න පෙන්නන තැනක් තියෙනවනේ. එන්නේ තැන පෙන්නන්න නැති වෙන්න තව මම වේගවත් වෙන්න ඕනි කියලා මට අවබෝධ වුණේ. ඒක පැහැදිලි නැහැ මොකද කියන්නේ කියලා. අර ස්වාමීන් වහන්සේ මම දැන් අර මොකක් හරි හදලා දෙන්න යන තැනක් තියෙනවා කියලා කිව්වනේ. එන්නේ තැනවත් දකින්න නැතුව ඊටත් වඩා තව වේගවත් වෙන්න ඕනි කියලා අවබෝධය තමයි ස්වාමීන් වහන්සේ එතනවල දෙන්නේ. ඒ තැනවත් අවු නොවන විදියට වේගවත් වෙන්න ඕන කියලා. එහෙමයි. ඔය සඳහා මොකද කරන්න ඕනද? මම බණහන් ඕන කියන එකටම අනුගත වෙන්න ඕනේ. මම බණහන් ඕන කියන එකටම අනුගත වෙන්න ඕනේ. එහෙමයි. ඒ කරොත් එහෙම තමන්ට සෝවාන් ඵලයේ ලබා ගන්න පුළුවන් වෙයි කියලා විශ්වාසයක් තියෙනවා. එහෙමයි. දැන් තාවුණාද ඉතින් කරන් දෙන්නේ දැන් තව ස්වාමීන් වහන්සේ කමඨාන් දීලා බලවෘත්තු නෝකද එතකොට තවත් භාවනාව ඉතින් ඉතුරු ටික කරගන්න ඕන නම් ස්වාමීන් වහන්සේ තාම ඉතින් මොකද තවත් ඔබ වහන්සේගෙන් උපදෙස් ලබාගෙන ඉතින් භාවනා කටයුතු ටික කරගන්න ඕන නේද මොනවද දැන් අවශ්‍ය උපදේශය උපදේශයේ හැටියට දැන් මම මේ කරපු දේ හරි කියලා මම විශ්වාස ගන්නවා ස්වාමීන් වහන්ස. ඔව්. ඒක එහෙම මොන හරි වෙනස් කිරීමක් අවශ්‍ය නම් ඔබ වහන්සේගෙන් උපදෙස් බලාපොරොත්තු වෙන්නේ. ඒක විශ්වාස බව දන්නවා. විශ්වාස බව දන්නවා කොහොමද මේ හැමදේම උපදෙස් දෙන්නේ ඒකට? රණිත් කාර කලින් පළවෙනි ඕනට වගේ තමයි දැන් වෙන්නේ. ඉන්න ඔක්කොම දන්න විශ්වාස 100ක් ආවෝ මේ හඳුරන්න හැබැයි උගන්නන්න නෑදනෝ. මොනවාද දැන් මේ හඳුරු ගන්න හදන්නේ? නෑ ස්වාමීන් වහන්සේ. දැන් තමන්ට විශ්වාස නම් ඉතින් වෙන කායෙන් හරි අහන්න කියලා බුදුහාමුදුරුවෝ කොහරි බණ කියලා තියනවද?
නෑසාමන්හන්ස තමා තුළින් අත් දකින්නන කියලදී මොකද තමා තුළින් අත් දකින්නන කියලදන්නේ ඔයි තමන් තුළින් අත්දැක්කන වෙන කවරගින්දේ ඉතින් ඕන පිළිගන්න දීට පස නෑසාමන්හන්ස මේ හාමුදුර වෙන මොනවාර කරන්න කුත්තේ ඕන පිළිගන්නවාද නෑසාමන්හන්ස එන දහන්නේ අර ගුරු ගෞරවේ නිසාමන්හන්ස මොකද ගුරු ගෞරවේ ගුරු ගෞරවේදී අහලා පිළිගන්න පාය ගුරු ගෞරව කියලා මේ හැමදෙරු කියන දේල් පිළිගන්නවද ඕන ඕන නෑ සමාතලින් අත්දැක්කට පස්සේ ඉතින් තවත් දෙයක් අහන්න අවශ්‍ය නැහැ එහෙනම් දහන්නේ ඊක තමයි ඉතින් තමාතුණින් අත්දැක්කේ පිළිබඳව සාහිතිකේ තවම මදි කියලා තේරෙනවා දැන් එතකොට එහෙමයි සමින්නාංස යන්නේ ඒක තමයි කියන්නේ දැන් ඒව තමයි දැන් බලන්න ඕනේ ඒක තමාගේ තුලින් දැක්කනන්න ඕන දැක්ක දේවල් අහන්න ඕනේ නැහැ දැන් එතකොට ඔන්න ඔතන දැන් කොහොම හරි අතාරින් නැතු යගේකේ ප්‍රතිඵලයක් තියෙනවා වගේ පොඩි එකක්. එහෙම තේරෙනවා? එහෙමයි සමින්නාංස. හරි වනේ කොහරි. ආ? ඔව් සමින්නාංස. තල දෙලට වෙලේ මීබිටි ගුමුට වෙලේ ගවලු අනික් ගැණු දෙන්නව අල්ලගෙන ඉන්න කොහරි වෙන ඕන තව කටවරු මුගත් අරගෙන ඉන්න ඕනේ. උන් ඇවිල්ලා මීබිටි දිහට ඉන්න ඕන ඕනෙන් තරහේ විදියට වෙලේන දැන් ඉතින්. එතන තල දෙලට වෙලේ මීබිටි ගුමුට වෙලේ ඔය මහත්ය තිබින් මේ පිටි වේල වල ඉන්නවා ඒ නිසා තමයි කොඩම පුරා වෙලා තියෙන්නේ කරගන්න උත්තර තමයි නෝනේ දැන් ඕක මේ සීටිසියක් හරිද වැරදිද කියන එක නෙමෙයි Tamanට තේරෙනවා නම් ඒකේ දැන් ඔතන ඔය නිරෝධය කියන එකේ පැටලෙලා තිබුණා කියලා තේරෙනවද එහෙමයි සාමිනාංශ ඒ හරහා දැන් ඔය විතක්කේ කියන එකට ඉදිරිපත් කිරීමේදී එතන අඩුපාඩුවක් තිබුණා කියලා තේරෙනවද ඉදිරිපත් කරපු තැන වැරදි කියනවා නෙමෙයි නමුත් දැන් ඔතන ඔය මම බනහන්න ඕන කියන එක තමන් ඉතන දැන් ඒ ඉතනට ගියොත් තමයි තමන්ට මේ නිදහස තියෙන්නේ කියලා තමන් කියනවනේ එහෙමයි ස්වාමීන් වහන්සේ එහෙම නම් ඉතින් එතන ගියේ එක තමන්ට අවබෝධ වෙන්න බෑ එතකොට ඒ විදිහට එහෙමයි කියන්නේ තමන්ට දුක තියෙන එකක තියෙනවා ඒක තමයි විතක්කය අපේ ලෝකයේ හදන විතක්කය එතකොට ඒකේ නිදහස වීම සඳහා යා යුතු විතක්කයක් ന്യാයිත් තියෙන්නේ එහෙමයි. එතන මාර්ගය කියලා පෙන්වන්නේ ඒකනේ. එහෙමයි. මාර්ගේ නම් අපි ධානයගත වෙච්ච තැනක් වෙන්න බෑ නෝනා. එහෙමයි සම්මාන. එහෙනම් ඉතින් ඒක විතක්කේ වෙන්න බෑ එතකොට. එහෙමයි. පුරි විතක්කේ අපි අධ්‍යක්ිය යුතු විතක්කේයි අපි යා යුතු විතක්කේයි කියන්නේ දෙකක් නේද නෝනා. ඒතකොට ඒක තමයි දැන් ඔය අපි විතක්කේ අධ්‍යක්ින්න ඕන අධ්‍යක්ින කොට දකින්නේ ඒකෙදි වෙන්නා වූ නරක පැත්ත තමයි අධ්‍යක්ින්නේ. නරක පැත්ත අධ්‍යක්ක නිසා තමයි නරක පැත්ත අයින් කරන්න පුළුවන්. එහෙමයි. එතකොට එතනින් නතර වෙන්න ඕනේ. ඉතින් එතනින් නතර වීම සඳහා යන්න ඕන ඕන තව මාර්ගයක් තියෙන මොකද වෙන ඕන ඕන දුක අත්දැකලා තින්නේ සාමාන්‍ය අනිත් අය ඔය මනෝ භාවයෙන්මත් දකින්න දුකට වඩා වෙනස් ඔය අත්දැකීමත් එක්කම ඔය වගේ කමටහන ඉස්සලා තිබුණ බොහොම කලතුරින් තව එකක් දෙකක් තමයි සවන් වෙච්ච අයගේ. මොකද අනිත් අය ඔක්කොම බලන්නේ එතනින් යහපැත්තේ කියලා. උතන මම භාවනා කරන්න ඕන කියන එක කඩලා ඒක කියන්නේ නෝන් ලැබාසයන් කියනවා කෙටි කළා ඒකෙත් නෑ දැන් මර් වලට ගිහිල්ලා මර්ත් නැති වෙච්ච දැන් අන්න ඒ වගේ නිරෝධයයන් දකින්නේ ඔතන ඕන ඔය දැකිල්ල ඊට වඩා ඕක ගෝචරයි තමන්ට ඕක තමන්ගේ අත්දැකීමට ඕක ඉතාමත් ගෝචරයි ඕක එතකොට ඒ අත්දැකීම වෙනස් කරන්න බෑ කාටවත් මොකද අරක අපි මානසිකාරය තුල ගන්නව එකක් ඔතන මානසිකාරය තමයි ඕකත් මානසිකාරය වුණාට මානසිකාරය තමන්ට වඩාත්ම මේ මොකද කියන්නේ මේ විෂුවල් මම බනහන්න ඕනේ කියන ඒ විෂුවල් එකත් එක්ක තමයි එතන තියෙන විතක්කේ. ඒ විතක්කේ පිළිබඳව අවබෝධ කරගන්න තියෙන පහසුයි ඔතනින් අවබෝධ කරගන්න. අනිත් තැන්වලදී කරන්නේ නූලත් ඉස්සර කිව්වේ මර්ත් නෑ මර්ත් කියලා දැන් එතන තියෙන්නේ කමඨාන තමයි කමඨානේ ගුණංග තමයි කිය කීටි මතකද? එහෙමයි සාමිනා. එතන නිරෝධය කියලා දැක්කේ ඔක්කොම හැමෝ ඒතොර නිරෝධය දකින්න එතන තමයි නෝන එතනට යන්න නම් මෙන්න මේ තැන දැකලා යන්න ඕනේ. ඒකෝ ඕක තමයි මෙයාගේ එතන අපේ පටලැවිලා තිබ්බා. නිරෝධය දින්න ඊට පස්සේ කියන එක. ඒකෝ ඒක දැන් සමතේ කියලා දාගෙන හිටියේ සමතේ එතකොට නෙමෙයි දෙකේ විදර්ශනාව කියලා දැන් තේරෙන්න ඕන. එතකොට තමයි නෝන ඒතොර විෂුවලි දැන් තමයි දන්නවා විදර්ශනාව කියන්නේ මොකක්ද කියලා. ඊගාව භාවනා අධ්‍යයන විදිහින් පාඩම නෝන මේ මේ කමඩන ආගෙන ඉන්න ලෝකයේ සිළු දිනා ලොකු පාඩමක් තියෙනවා මේකේ. විදර්ශනාව කියන්නේ මොකද්ද කියන එක. ඒතකොට විදර්ශනාව වෙන්නේ මොකද්ද? කලින් එක ඒ මත නැවත නැවත පැටව ගහිල්ල ඒක මත නැවත නැවත ගොඩ ගහිල්ල නතර කරන එකයි විදර්ශනාවෙන් කරන්නේ. විදර්ශනාවෙන් කරන්න ඕන අපි එතනින් එළියට යන එක නතර කරන එක නෙමෙයි.
අපි එතන එලියට දාලා අපි වෙන වැඩ පිළිල කරහා අරක පස්සේ යන එක නතර කරනවා. ඉගෙන වෙන විදිහට කරන නෝන අපි ගංගාවක ජලය මූද්‍ර ගලා යන එක නතර කිරීම සඳහා අපි ජලාශයක් හදනවා. ජලාශය හදීම පස්සේ නෝන වතුර ටික ගංගාවේ ගලා යන එක නතර වෙන්නේ නැහැ. ගංගාව ගලාගෙන යනවා. හැබැයි අපි ගංගාවෙන් පල්ලෙහාට යන මූද්‍ර යන එක නතර කරලා ඒ වෙනුවට වෙහිල්ල දාලා ඒ වෙහිල්ලෙන් අපි හරවනවා වින කාණුවක් කපලා වින මේ ගමේ මේ ජලාශයකට වෙනම කාණුවක් හදනවා. අදලේ කාණු දිග වතුර ටික යවනවා. ඒ වතුර ටික ගිහිල්ලා ජලාශය පිරෙනවා. එතකොට වතුර ටික පල්ලෙහාට ගිහිල්ලා ගංගාවේ වතුර ටික අනිවාර්යෙන් පල්ලෙහාට ගිහිල්ලා. ඒක නතර වෙලා නැහැ. මොකද ඒක නතර කරන්න බෑ. මොකද වතුර උඩ නතර කරගෙන ඉන්න බෑ. වතුර පල්ලෙහාට යනවා. අන්න ඒ වගේ තමයි උතන වෙන්නේ. එතකොට විදර්ශනාවේ වෙන්නේ ඒකයි. එහෙමයි. එතකොට අපි අර හදපු ජලාශයේ පැත්තට යවනවා. එතකොට ඒක අපේ අවශ්‍යතාවෙ දිනුනු මේක. ඒ කියන්නේ කෙලෙස් නැතුව අපි මේ පැත්ත හදා ගන්නවා. අර කෙලෙස් වලට යන්න තියෙන ටික නතර කරලා. ඉගෙන නිත්‍ය සංඥාව නැවත නැවත හදන එක නතර කිරීම. ඒක තමයි විදර්ශනාව කියන්නේ. අන්න ඒ නිසා සමත විදර්ශනාව. එතකොට ඊළඟ සමතේ කියන එකත් අර කලින් එකට උත්තරේ ආවෙ එතන අහනකොටම දෙවෙනි පාර අහනකොට. එතකොට ඒක නිසා අන්න සමත විදර්ශනාව කියන්නේ ඔන්න උතන. එතකොට උතන චතුරාර්ය සත්‍ය ඇත්තටම ඔය ඔය භාවනා අධ්‍යක්ීම මට්ටමට නෝනා ඒක ලොකු මේ තමන්ට ලාභයක්. මේ ඔය ඉන්න යෝගාවචර මට්ටමට දැන් නෝනගේ තිබෙන්නා වූ අවබෝධ මට්ටමත් එක්ක අධ්‍යක්ීම ගැළපීලා තියෙන එකයි මේ ලාභයක් කියලා කියන්නේ. අධ්‍යක්ීමයි අවබෝධයයි දෙක එකිනෙකට ගැළපෙනවා. ඒ ගැළපීමේ අඩුපාඩුව තිබ්බේ අර මේ නිරෝධයයි මාර්ගයයි තමයි. ඒක දැන් සාකච්ඡාවේදී ඕනෝන්ට වැඩිපුර යන්නේ නැතුව අහු නැහැ ඒක. එහෙමයි. අහු නොවි ස්වාමීන් වහන්සේකට උත්තර දෙන්නවනේ සාමාන්‍ය උත්තර දෙන්නේ නැහැ වට. එහෙම වුණා නම් ඉන්නේ කියන්නේ එතකොට තමන්ගේ අත්දැකීම හරියටම මේ කොටු වෙලා නැති කියන එකයි. අත්දැකීම කොටු වෙච්ච නිසා තමයි එතන අහු උනේ. නිසා අර ਵਿਚාරය පිළිබඳව ඉදිරිපත් කරපු එක අස්සේ නෝනේ. එතකොට දැන් තමන්ට තේරෙනවා. එහෙනම් ඒක අස්සේ විතක්ක ਵਿਚාරත් විචක්කත් ඒක ඇතුළේ තියෙනවා කියන අවබෝධය දැන් උතනින් පස්සේ ගියුණානේ. එහෙමයි. ඒක ඇතුළේ දැන ගැනීම තියෙනවා. දැන ගැනීම හදන්නේකුත් තියෙනවා. ඒක දැන ගැනීම හදන්න කියන එක තමයි ਵਿਚාරය. ඒතකොට ඒකෙන් හදලා දෙන එක තමයි විතක්කය. ඒතකොට ඒක තමයි අපි දුකටපත් කරන්නේ. ඒ නිසා දැන් එතනින් මට කමඬාන්ට යන්න බෑ. ඒ ආයි පැත්තම ආවරගෙන යනවා. දැන් මෙතෙන්දි කරන්නේ ඒතකොට කමඬාන් ගත්ත නිසා කමඬාන පැත්තටයි මේක හදලා දෙන්නේ. ඒක කමඬාන ගත්ත නිසා ඔය නෝන දැන් කමඬාන තමන්ගේ සුඛේ විදියට පාවිච්චි කරන නිසා ඒතකොට ඔය අත්දැකීම ඔය මට්ටමට හරි. දැන් ඉස්සරහදී ඕක වෙනස් වෙන්න ඕන. එහෙමයි. ඉස්සරහදී ඔය නෝන කමඬාන දකින්න ඕන දුක විදියට. ඒකට ඉතින් ඔය භාවනාව තව දියුණු වෙන්න ඕන. එහෙමයි සමනා. එතකොට අන්න එතකොට දැන් ඔය භාවනාවේ තමන්ගේ අපේක්ෂිත දන්ට යාමට පුළුවන් කියලා තමන්ගේ විශ්වාසය තියෙනවනේ. එහෙමයි සමහරවිට. ඒක තමයි කරන්න තියෙන්නේ. ඒක අත නොහැරීමේ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කියන එක ඉතින් අනිත් අයටත් අත්හරින්න නැතුව දඟලන අයට ඔතන ඉන්න අනිත් නෝනලට පාඩමක් තියෙන උදින් ගන්න ඔය නෝනකි. ඔය නෝන දැන් ඒගොල්ලන්ට උගන්වන්න. ඒතර උන් ටිකක් ඉවරයි ඔය නෝන ඉවරයි. ඒක නම් වෙන්නේ අද සාකච්ඡා දැන් වෙනුවට දැන් ඉන්නම් වෙන්නේ උන්ගෙන් ඇවිල්ලා දැන් මුන්දේකුත් නැවිලා බිල්ලේ ලිලිලා දැන් අර කිරිබොන්න වගේ දඟලයි අම්මගේ කිරිබොන වගේ. ඒ නිසා හොඳට මේ කිරි නම් අම්මා ළඟට ආවම සිදි අම්මා ඉතින් කොහොම හරි ඕන් හරි හොල දෙනවනේ ඉතින් අන්න ඒ වගේ දෙන්න වෙයි. තේරෙනවද දැන්? එහෙමයි ස්වාමීන් වහන්සේ. ඉතින් දැන් මොකද? එහෙමයි ස්වාමීන් වහන්සේ. උදේ ඒක නෝන දැන් ඕක ගැන හැබැයි මානසිකාර භාවනාවෙන් පස්සේ ගියේ නැද්ද? ස්වාමීන් වහන්සේ මානසිකාර මෙතනට ඇහිලා වාඩි වෙලා අර නෝනේ කමඨහන පටන් ගත්ත ගමන් මානසිකාර එකපාරක් ගියා ස්වාමීන් වහන්සේ. මම ඒ ගියාට පස්සේ තමයි ඉතින් ආයි කමඨහන්ට මේ මම බනහන්න ඕනේ කියන දැන් අනුගත වුණා. ඒක නෝනේ තව සෑහෙන තව ටිකක් මේ පාලනය වෙන්න ඕනේ. පාලනය වෙන කියන්නේ නෝන සීරිසියක් අල්ලා ගන්න පුළුවන් කියන එක නෙමෙයි. නමුත් අඩු වශයෙන් යම් කිසි ප්‍රමාණයක් අපි අල්ල ගන්න ඕන. අල්ලගෙන ධර්මමනසිකාරය ඉවත් කරන්න. එතන ධර්මමනසිකාරය ඇත්තටම ලොකු හානියක් කළා නෑ. ඔය මේ ඉදිරිපත් කරපු කමනානේ ඉදිරිපත් වෙච්ච ස්වරූපය අනුව බලුවා. මේ ලොකු හානියක් වුණා නම් උතන ඊට වඩා මේ පටලැවෙන ප්‍රශ්න කොට. ඒ නිසා හානිය වෙලා තියෙන්නේ යම් කිසි පොඩි ප්‍රමාණයකට. ඒ හානිය වෙච්ච ප්‍රමාණයට තමයි අර නිරෝධය කියන කැලේ පටලැවුනේ. නැතු ඔය අධ්‍යක්ීම 90 එක පටලැවෙන ක්‍රමයක් නෑ කොහෙවත්. ඒක හරියටම ඉදිරිපත් කිරීමේදී තියෙනවා. අධ්‍යක්ීම හරියටම ස්ටෙප් බයි ස්ටෙප් කොටස හතර තියෙනවා. හැබැයි අවබෝධය ඉදිරිපත් කරනකොට මේ එතන පටලැවුණේ අන්න එතන ඒ මනසිකාරයෙන් දුන්නු ලනු. එහෙමයි.
ඉගැන කමටහනින් අපි නිදහසනවා ගෙන අපු බනෝල ගැල්ලක් ගැට පැටලව්ගය එහෙම එම නැත්තව නොන එතන ඒක ඉවත් කර ගැනීම හැකි අව තිබන ඒක ඉවත් කර ගැනීම මට්ටමට තමන්ගේ කුසලයක් තිබනන්න ඕන උත්තන ඔයි නොන අද සොවාන් වන ඇත්තරම් උන්න සෝන්රනෑගල හඳු කිරනමයි නොත් තමන්ගේ අවබෝධය තුළ ඔය චතුරාට සත්ව ඔයිටෝඩ වෙන සාකාරක නොන තිපත් කරන චතුරාතේ පලවිනි දෙගනීම දෙවනි දෙක තෝට පලවින් දෙගත් වෙනස් වෙන මත බේස්සෙන එක තම දැගී ස්රහට වෙන්න ඕන එකයි කියර අන්න ඒ ධර්ම මනසිකාරයෙන් මේ දීලතින ස්වාමීන් වහන්සේ කියෙන එක අපි කමටාන්ට ගියොත් එමත උපදේසරිකුත් හරි කියන තොරතුරෝතනින් නැවත නැවතයා නුවන්ට මේ බාධ කැක්විදිර ගෙනල් පෙන්නල එක නොන බාරරග එහෙමයි දීක කරන්න දෙන්න ඔය මට්ටමේ දීක හොඳයි එතකොට ඔත්තන දැනගන්න තවට තමන්ගේ ඊට අධාරව එතකොට ඔය මේ සෝවාන් වෙනකොට අපි අවබෝධ කරගත්තු දේවල් එතකොට තමන්ගේ ඔය මොනවද මේ සංයෝජන පැත්තෙන් එහෙම ඒවා පිළිබඳව එතකොට ඒ අත්දැකීම හරහා තමන්ට ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. එතකොට එතන ධානයගත වීමේ ස්වභාවය අරම පිළිබඳ තොරතුරු එතකොට ඒව තමන් තුළ දෙන්න ඕනේ. ඒක එකකට හොයන්න යන්න එපා හැබැයි. එහෙමයි. මාරාය බව මට්ටමට ඇවිල්ලා ආපහු ඒ නෝනලා දෙන්නෙක් විතර ඉන්නවා පහුවදාතර ওই මට්ටමට ඇවිල්ලා තමරාය විඳුත් එහාට ගිහිල්ලා ආපහු ඉති ආයි පටලව ගන්න. අන්නේ පටලව ගන්න එපා උතනතර පෞගී දවසවල රැකන ඕන කියලා කමනා දුන්නේ නෝන ඇත්තටම කිට්ටුවට ඇවිල්ලා මෙයා කරගන්න ඊට පස්සේ උතන ඇවිල්ලා ආයි විකාරයක් කළා. ඊයේ පෙරදකෝ ඇවිල්ලා කමනා දුන්න කවුරුර තව නෝන කෙනෙක් උතන ඉඳගෙන. එතන ඕන. ඔව් දීක තමයි ඉතින්. අන්නේ ඒ වගේ තමන් තේරුම් ගන්න ඕන උතන තමන්ට තියෙන එකම සහනය තමයි දැන් ওই ලැබිච්ච තමන්ගේ අත්දැකීම පාවිච්චි කරන මේ අත්දැකීම මම දැනගන්න දේ දැනගත්තු හැකියක්මනින් එතන ඉවත් වීමට මගේ මම බණ අහන්න ඕන මම භාවනා කරන්න ඕන කියලා පාවිච්චි කිරීම නම් ඉන්නේ ඒක නැවත නැවත පාවිච්චි කරොත් හරියනවා කියන එක අවබෝධය තුළ තමන් ඉන්න ඕන. එහෙමයි. නිසා එතකොට මොන මානසිකාරයකටවත් ওই නෝනාව පටලවන්න බෑ. මොන මානසිකාරයකටවත් ওই නෝනාව කඩේ යවන්න බෑ. ওই නෝනාව බාර ගන්න නෑ ඒක. යන්න එතෙන් දිවන ඕන එතන තමන්ට නිදහස හම්බ වෙනවා. මෙච්චරයි කරන්න තියෙන්නේ. වෙන මුකුත් නෑ කරන්න. උපදේශයක් කියලා නෝන අලුත් උපදේශයක් නෑ උපදේශය කීටි දෙන් දැන් ඔතනයි ඊට අතිරේක නෝන ඔක භාවනාවට අතිරේකව අනිත් වෙලාවල්දිත් මම බණාන්න ඕන කියන එක ඔය වෙන වෙන දැන ගැනීම වලදී එනවනේ සාමාන්‍යයෙන් එනවා සම්මාස අන්නේ ආපු වෙලාවේදී ඒක තුල රැඳිලා ඉන්න තුන නෝනලට තාම පුළුවන් කමක් නැහැ නේ වැඩි වෙලාව පුළුවන් රැඳිලා ඉන්න බැලුටක් එනවා සාමින්හංශ මොකද සුළු වෙලාවක් ඉන්න පුළුවන් කමක් තියෙනවා සාමින්හංශ අන්නේ එතන තමයි නෝන දිනු වෙන්න ඕන එතන දියුණු වුණොත් ඒ දියුණු වෙච්ච ප්‍රමාණයට සාපේක්ෂව නෝන භාවනා අවස්ථාවේදී තමන්ගේ අවබෝධ මට්ටම පහසුයි. එහෙමයි. මොකද එතන නෝන ඔය දැන් ඔතෙන්දී අත්දැක්කනේ මේක මේ අතුල්ත කතාව කියන එක. එහෙමයි සම්මා. ඔතෙන්දී අතුල්ත කතාව කියන එක අත්දැක්කේ නෝන අර කොටසක් නේ ඔ කියන්නේ ඔතන මේ මම් බනහන්න ඕනයි කියන එක ඒකට නැති එකක් විදිහට අත්දැක්කේ. එහෙමයි. අන්න ඒක අල්ල ගන්න පුළුවන් අර අනිත් එදිනදා වෙලාවේදී පුළුවන් තරම් මම් බනහන්න ඕනේ කියන එක එන වෙලාවටම සතිමත් වෙලා ඒ තුල පොඩ්ඩක් වෙලා ඉන්න පුළුවන් වුණොත් එහෙම ඒ කියන්නේ කාර්ය බහුල වෙලාවක මොනවා හරි වැඩකදවන් ඉන්න වෙලාවක අන්න එතෙන්දී ටක් ගාලා අල්ල ගන්න පුළුවන් ඔය කොහොමද උතන ධර්මතාවය ක්‍රියාත්මක වෙන්නේ කියලා. එහෙමයි සම්. ඒුණොත් ඒක භාවනාවට ලොකු මේ තල්ලුවක් වෙනවා භාවනාවට ලොකු මේ හේතු ප්‍රත්‍යක් වෙන භාවනාව ඉක්මනින් තමන් අවබෝධ වන්ට උඩපත් වෙනවා. එහෙමයි සම්. ඊට අතරේක භාවනා සම්බන්ධ තමුණරි සාකච්ඡා කරන ගැටළු මොනවාරි තියෙනවද ඔය භාවනාවේ? දැනට නෑ ස්වාමීන් වහන්සේ. මොන ඒ විදිහට තමන්ගේ භාවනාව කරගෙන යන්න කියලා තමයි නුන් කියන්නේ තියෙනවා. භාවනාවේ අත්දැකීම ලබා ගන්න කොහොමද කියන එක පිළිබඳව ඒ නෝනෝන් ලෝකෙට පණිවිඩ දෙනවා. වෙයි ඕකෙන් උද්දාමයටපත් වෙන්නේම නෑ. ඒ මොනොත් තමන් කෙලව ගන්නවා. හොඳට මතක තියාගන්න. තමන්ගේ ප්‍රකාශනයේ තියෙන දන්න මාර්ගයට වටනවා කියන එක තමයි. ඒතකොට මාර්ගයට වටනවා කියන එක මාර්ගය තුල ඉන්න ඕන කියන එක තේරුම් ගන්න. ඒතකොට ඒක තමයි වැදගත්. මාර්ගය තුල ඉන්නවා කියන්නේ තමන්ට අවබෝධ වෙලා තියෙන දන්නේ ඉන්න ඕන. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ඔය මම් බණ අහන්න ඕන, මම් භාවනා කරන්න ඕන කියන මරණ මංජකෙට ගෙන්න ඕන කියලා නෝන. ඒ ඔක්කොම කෙලස්නේ. එහෙමයි. ඒ නිසා ඒක අද්දාගින්න පුළුවන් වෙන්නේ තමන් යහපැත්තට පැනනට පස්සේ ඊළඟ මාර්ගයේදී ওই මාර්ගයේදී ඒක බලන්න බෑ. ඒක නිසා දැනට තමන්ට අවබෝධ මට්ටමින් තමන්ගේ
ඔතන්ට අදාළ සංයෝජන ටික අත්දැකලා ඒ සංයෝජන ටික ග්‍රහණය කරගත්තොත් එහෙම තමන්ට තීරේවි ඊට අතිරේකව තමන්ගේ ත්‍රිලක්ෂණ පිළිබඳ ඉදිරියට තුන්නේ නැවතන ඒක නිසා සාකච්ඡා වුණෙත් නැහැ. ත්‍රිලක්ෂණයේ තමන්ට ඉදිරියට වෙලා ඉන්න ඕන. එච්චරයි චතුරාර්ය සත්‍ය දැකපු එක නෝන. ඉතින් ඊළඟ අවස්ථාවේදී උඩට වඩා වෙනස් වෙදෝ. ඕක හැබැයි නිත්‍ය සංඥාව තියාගන්න එපා. මේකම තමයි චතුරාර්ය සත්‍ය දකින්නේ කියලා නෝන. ඒක දැන් ඉස්සර කරේ ඒකයි මෙතන. එදා ඊළඟ අවස්ථාවේ වුණ චතුරාර්ය සත්‍ය දකින්නේ ඕක නෙමෙයි වෙන විදිහකට. ඕකෙමයි දුක කියලා දැකපු දැන නැතුව වෙන තැනක දකී දුක. ඒකයි වෙන්නේ. එහෙමයි. එදා ඒකට වුණ වල දන්නවා ඒ අවබෝධ වෙච්ච අයගේ කමුණන් එනකොට ඒගොල්ලෝ දිගින් දිගටම වෙන වෙන තැන් වල අත්දැකින පෙන්නනවානේ. ඒ වගේ ඊළා නැත්තම් වෙනෝන හිතා ඉන්න දැන් මේක තමයි දැන් වෙනස් වෙලා තියෙන ස්වාමීන් වහන්සේත් මේක හරි කියලා කිව්වා කියලා නෝන ඉතන ඕන ඊට පස්සේ ඒක නිසා තමයි මේ උත්තරේ දෙන්නේ දැන් නිසා ඊළඟ අවස්ථාවේදී නෝන ඔක අපි දකින්නත් දකින්න වෙන විදිහකට එහෙම අන්නේ අත්දැකීම එතකොට තමන් ඒ වෙලාවේ අත්දැකීම බාරගත්තාම මේ කලින් අත්දැකීමට සමානද අසමානද කියලා බලන්නේ නැතුව කලින් අත්දැකීමට අසමානයි කියලා වන්නුන ඒකත් දැන ගැනීමක් කියලා ඒකත් අපි එතනින් මම බනානු කෙනෙක් අයින් කළා දානේ තියෙන්නේ එහෙමයි සංසන්දනය කරන එක අනිවාර්යයෙන් අයින් කරොත් හරි නෝන ඊට අතිරේක ඔය කමඨාණේ සාකච්ඡා කරන දෙයක් නැති නිසා ඒ නෝන කමඨා සාකච්ඡාවත් මෙතන නතර වෙනවා. කමඨා සාකච්ඡාව නතර කරන බලාපොරොත්තු වෙන්නේ පැය දෙකකට විනාඩි 45 පමණ කාලයක් කරන් දෙන තොරතුරු වාර්තා වෙන ආකාරයට. එතකොට එතන කමඨා සාකච්ඡාවේ ඉදිරිපත් වුණ 4-5 දිනක් වාර්තා වෙන විදිහට ඒ අයගේ සියලු දෙනාගේම අත්දැකීම් අද ගොඩාක් ඉස්සරහට ගිහිලා තියෙනවා. කාගේවත් පස්සට යාමක් නැහැ. අර පළවෙනි නෝනගේ පුංචි පටලැවිල්ලක් ඉදරයි තියෙන්නේ. ඒ නෝනගේ භාවනාව දියුණු වෙලා තියෙනවා. නමුත් ඒ නෝන මේ සරලෝ ගොඩින් මේ හොයනවා යම් යම් දේවල් එතනයි ගැටලු තියෙන්නේ. ඉතින් දැන් තව ටිකක් වෛරය වැඩි වෙලා ඇති මොකද එතන ඉන්න එක නෝන කෙනෙක් සෝවන් මාර්ගයට වැටිලා දැන් ඒක ගොඩ යනවායි අපිට මුකගෙන වේ තවත් දැන් වෛර කර කර ඇත. කරන්න දෙයක් නැහැ ඉතින් මොනවා කරන්නද? වෙන දේවල් නෙවෙන්නේ. ඉතින් කොණ්ණඤා වඳුරු සෝවන් නෝට ඔක්කොම සෝවන් වෙන්න පුළුවන් උන්නේ නැහැ එතන ඉන්න. නිසා ඒ ඇයට පොඩි මෑක කියලා තියෙනද කොහොම හරි සතියක් යනකොට කට්ටියම රහත් වුණා. ඒ වගේ ආනන්ද හැඳුනන සිද්ධ වුණානේ බුදු පියන් වහන්සේ පිරිනවන් පාලත් අවුරුදු මාස 3ක් යනකම් ඉන්නේ. ආනන්ද හැඳුනු වෛර කරගන්න ගියේ නැහැ ලෝකෙට බණ කියේ හිටියා. ඉතින් දැන් ඔය අවසාන වශයෙන් ගමඩන දුන්නොන්ට දැන් බණ කියන්න පුළුවන් නෝන අන්නේ මට්ටමට ස්වාමීන් වහන්සේ දිවිලින් බණ කියන්නව ඉන්නෝනේ නේ නැහැ කියන එක. හරි. නමුත් මේ Tamanට දැන් ඔය නෝන සාමාන්‍ය කල්නුක් කරා උදව්ව ලෝකෙ ගොඩක් අයට. ඉතින් දැන් වෙනකොට නෝන ඉල්ලගෙන ගිහිල්ලා කරන්න කියන නෙමෙයි කියන්නේ. කවුරු හරි තමන්ගේ උපදේශයක් ඉල්ලනවා නම් ওই නෝනට දැන් පැහැදිලිව තමන්ට තියෙන දේ තමන්ට තව කාටද දෙන්න පුළුවන්. ඒක අත්දැකීම ඉදිරිපත් කරන්නේ ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරපු බණවලින් නෙමෙයි. තමන්ගේ අත්දැකීමෙන් තමන්ට තියෙන භාෂාවෙන් ඉදිරිපත් කරන්නේ ඕනම තමන් කවුරු හරි උපදේශයක් ඉල්ලනවා නම් මොකක්ද මම කරන්න ඕන කොහොමද කරන්න ඕන කියලා. ඒ නිසා තමන්ට පුළුවන් විදියට මේ ඒ උපදේශය කරන්න බුදු ගයන් වහන්සේ ඒක අනුදැන වදාරනවා. භික්ෂුවට තමයි අනුදැන වදාරන්නේ භික්ෂුවට සහ භික්ෂුණියට. නෝන දැන් යෝගාවචරියක් විදිහට මේ වැඩේ කරන්න මේ තමන්ට පුළුවන්කම තියෙනවා. ඒක අතිරේක තොරතුරක්. ඒ නිසා ඒ නෝන තමන්ගේ සෝතපති ඵලයේ ප්‍රත්‍යක්ෂා වෙච්ච එක තව තාවරු කළා සකුදා මාර්ගයේ ඉන්නවා කියන එකත් ඊට පෙර අවසාන වශයෙන් සම්බන්ධ වෙච්ච නෝන තමන්ගේ සෝතපති මාර්ගය තුල ඉන්නවා ඊළංකාරී කරන්න පුළුවන් කියන එකත් ලෝකයට ලොකු බණ ටිකක්. ඒ නිසා ඒ සියල්ලටම සම්බන්ධ වෙලා ඉන්නා ඒ සියලු පස් දිනාටම ඒ නිසා අතිරේක කුසලයක් තියෙනවා. ලෝකයට වැදගත් බණක් ඉදිරිපත් කළා වැදගත් ධර්මයක් ගුණගත කළා ඒකම ඒකට විශේෂයෙන් මේ සිල්තුණු හේතුපත් විදියට සම්බන්ධ වෙච්ච මේ මාත්මයාටත් අතිරේක කුසලයේ දෙගුණයක් වෙන මොකද ඒ සිල් දෙනාට මේ කාර්ය කරන්න හම්බ වෙන්නේ ලෝකයට බණ කියන දේ ඒගොල්ලන් කවදා ඉදිරිපත් කරගන්නත් මේ මාත්‍ය සම්බන්ධුනේ නැත්තම් ඒ සියල්ල හරහා මේ අතිරේක කුසලත් එකතු වෙලා සිල් දෙනාටම නිවන් සැප ලැබේවා සාදු සාදු උපාස වන්දනාමි බන්ති සුපියොන්තු ආයකතම් පුණ්‍යං සාමිනාන් මෙතබ්බං සාදු සාදු අනුමෝදාමි සාමිනාකතම් පුණ්‍යං මයිහං දාතබ්බං සාදු අනුමෝිතබ්බං සාදු සාදු අනුමෝදාමි ඕකාස ద్వාරත් තේන කතං සබ්බං අච්ඡයන් කමත මේ බන්ති කමාමි කමිතබ්බං ඕකාස කමත මේ බන්ති දෙතියම් පිය ඕකාස කමත මේ බන්ති දෙතියම් පිය ඕකාස කමත මේ බන්ති සුපත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා නිර්වාණ වදා ප්‍රඥාම සාක්ෂාත් වේවා සාදු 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 සියලු දෙනාටම තෙරුවන් සරණයි මම දැන් මෙතන